සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අද තලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ දවස්වල ගොඩක් අය Amazon එකෙන් ප්‍රොඩක්ට් ලිස්ට් කරගෙන යනවා සේල්ස් ගන්න බලාපොරොත්තුෙන්. ඒක නිසා ගොඩක් අයට පළවෙනි ඕඩර් එක ආවට පස්සේ මගෙන් අහනවා ගොඩක් අය මැසේජ් කරලා කොහොමද හරියට මේ ඕඩර් එක ප්ලේස් කරගන්නේ කියලා. Amazon account එකට ප්‍රශ්නයක් නොවෙන්න හරියටම Prime හරහා ඕඩර් එක ප්ලේස් කරගන්නේ කොහොමද කියලා ගොඩක් අය අහනවා. පොඩි දවස් ටිකේ මැසේජ් කරලා ඇහුවා. ඒක නිසා මම හිතනවා උදව්වක් විදියට ඉස්සරහදීත් මේ වගේ ප්‍රශ්න එන්න ඉඩ තියෙනවා. මොකද ගොඩක් අලුත් අය මෙතන ඉන්න නිසා හැමෝටම වැදගත් වෙන්න මම බැලුවා ලයිව් ඕඩර් එකක් දාන විදිය ඔයාලට පෙන්නන්න. මෙතෙන්දී ඕන වෙන වැදගත් කරුණු ටිකත් එක්කම අපි කතා කරලා අපි ඕඩර් එක හරියට ප්ලේස් කරගන්නේ කොහොමද කියන එක ගැන බලමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා. අපි යමු Amazon screen එක පැත්තට අපි ගිහින් බලමු කොහොමද ඕඩර් එක ප්ලේස් කරගන්නේ කියලා. මම sample item එකක් දාගත්තා ඔයාලට පෙන්නන්න. ඔයාලා ඕඩර් එක ප්ලේස් කරන්න යන කලින් ඔයාලගේ Amazon account එකක් හදලා තියෙනවා නම් ඒ account එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ වීඩියෝ එක දැන් කලින් දාන නිසා ඔයාලට මතක් කරනවා Amazon account එකක් දැනට ඔයා හදලා නැත්නම් දැම්ම account එකක් හදලා තියාගන්න. ඒ කියන්නේ normal buying account එකක් ඔයාගේ real details දීලා හදලා තියාගන්න. එතකොට order එකක් ආවට පස්සේ අපිට ඒ account එක use කරලා order එක place කරගන්න පුළුවන්. Amazon account එක හැදුවට පස්සේ ඔයාලා මෙන්න මේ site එකට යන්න amazon.com Amazon Prime එකට Prime site එකට ගිහිල්ලා ඔයාලා Amazon Prime එක subscribe කරන්න. එතකොට එතෙන්දී ඔයාලට පුළුවන් 14.99ක් තමයි මාසෙකට වෙන්නේ. එතකොට අපිට දවස් 30ක ට්‍රයල් එකක් දෙනවා. එතකොට ඔයාලගේ පළවෙනි ඕඩර් එක ආවට පස්සේ කලින් Amazon account එක හදලා තියාගන්නවා. ඊට පස්සේ පළවෙනි ඕඩර් එක ආවට පස්සේ Prime එක ගත්තා නම් හරි. ඊට පස්සේ එතන ඉඳලා ඔයාලට දවස් 30ක ඉස්සරහට free හම්බ වෙනවා. එතකොට ඒ දවස් 30 ඇතුළතත් එන ඕඩර්ස් ටික Prime හරහා දාගන්න පුළුවන්. ඊට පස්සේ දවස් 30 ඉවරනාට පස්සේ තමයි 14.99 charge කරන්නේ. එතකොට එතන ඉඳලා ඔයා හැම මාසෙටම 14.99ක් ගෙවන්න ඕන Amazon Prime subscription එකට. එතකොට Prime අරගෙන තමයි order එක place කරන්න යන්න ඕන. ඒක මතක තියාගන්න. Prime නැතුව දැම්මොත් ඔයාලට shipping cost එකක් add වෙනවා. මම මේ sample item එකක් දාගත්තා ඔයාලට පෙන්නන්න. අපි මේ item එක මෙතනින් buy now දෙමු. ඊළ ඉස්සරහට යනවා. අපි buy now click කරාම ඊළඟට එන page එක තමයි checkout page එක. මෙතන තමයි අපේ විස්තර ටික ඔක්කොම දෙන්න ඕන අපි order එකට අදාළව අපේ eBay buyer විස්තර ටික. මෙතෙන්දී shipping address කියන තැනින් යන්න මම මේකේ කලින් orders දාලා තියෙන හින්දා ඔයාලට මෙතන පෙන්නන්නේ. එහෙම නැත්නම් අලුතෙන් account එකක් දාන කෙනෙක්ට නම් මේ පරණ address මොකුත් පෙන්නන්නේ නැහැ. මෙතනින් add new orders add new address කියන එක click කරලා මේ page එක ගන්න. එතකොට මෙතන තමයි AliExpress එකේම වගේ තමයි අපිට customer ගේ detail ටික දාගන්න තියෙන්නේ. මම text file එක දාගත්ත customer ගේ detail ටික අපි ඒ ටික මෙතෙන්ට place කරගමු. දෙවෙනිට තියෙන phone number එක අන්තිමට zip code එක දාගෙන මෙතනින් use this address click කරන්න. right මගේ Prime membership එක තියෙන නිසා මට item එක free deliver තමයි හම්බ වෙන්නේ. එතකොට total order cost එක වෙන්නේ 4.55යි item cost එක 4.49යි. tax එක collect කරනවා 0.26ක්. total 4.55යි වෙන්නේ අපේ. එතකොට මෙතන තමයි ඔයාලගේ card එක add කරන page එක. මෙතෙන්දී ඔයාලා Amazon account එක හදද්දී ඔයාලගේ real detail වලටම හදාගන්න නිතරම වග බලා ගන්න. ඊට පස්සේ ඔයාලගේ නමටම තියෙන bank account එකක card එකක් තමයි ඔයාලා මෙතෙන්ට දෙන්න ඕන. ඒකත් හොඳට මතක තියාගන්න. වෙන අයගේ account link කරන්න යන්න එපා. කියන්නේ වෙන කෙනෙක්ගේ bank account එකක card එකක් මෙතෙන්ට දෙන්න යන්න එපා. එතකොට ඔයාගේ card details ටිකයි ඔයාගේ Amazon account එකේ detail ටිකයි match වෙන්නේ නැති වුණාම account එක hold කරනවා. ඊට පස්සේ අපේ IP එකත් එක්කම යාලා detect කරගන්නවා. අපිට අපව account හදන්න බැරි වෙනවා ඔයාගේ PC එකේ. ඒක හොඳට මතක තියාගෙන හරියට පළවෙනියටම account එක හදාගන්න. ලොකු දෙයක් නැහැ. simple ඔයාගේ real detail ටික දැම්ම account එක හදාගත්තා. ඔයාගේ නම ඒ ටික දාලා
වැඩ කරන ෆෝන් නම්බර් එකක් දාලා ඒ ටික දාලා හදාගත්තා. ඊට පස්සේ ඔයාගේ නමටම තියෙන බැංක් කාඩ් එකක් ඇඩ් කරගන්නවා. ඒක ඇඩ් කරගන්න පුළුවන් මෙතන අපේ ප්‍රයිම් එක සබ්ස්ක්‍රිප්ෂන් කරන්න ගියාට පස්සේ එතෙන්ට ඇඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පළවෙනි ඕඩර් එක ප්ලේස් කරන්න ඇවිල්ලා එතනදී මෙතන මේ පේජ් එකේදී ඔයාගේ පේමන්ට් මෙතඩ් එකක් ඇඩ් කරන්නත් පුළුවන්. පේමන්ට් මෙතඩ් එක ඇඩ් කරලා ඉවරනට පස්සේ ඔයාලට මෙතන පේනවා බිලිං ඇඩ්‍රස් කියලා. මේ බිලිං ඇඩ්‍රස් එකට ඔයාගේ එතකොට ඔයාගේ රියල් ඇඩ්‍රස් එකම තමයි දෙන්න ඕනේ. බැංක් account එකේ තියෙන ඇඩ්‍රස් එක, ඔයාගේ ID එකේ තියෙන ඇඩ්‍රස්, රියල් ඇඩ්‍රස් එකම තමයි දෙන්න ඕන. ඔයා තමයි item එකට එතකොට ගෙවන්නේ. ඔයාගේ බිලිං ඇඩ්‍රස් එකට තමයි ඉන්වොයිස් වෙන්නේ. ඔයා මේක gift එකක් යවන විදියට තමයි කස්ටමර්ට යවන්නේ. ඒ විදියට payment method එක set up කරගන්න. ඊට පස්සේ review item and shipping තියෙන්නේ. මෙතෙන්දී අපිට පෙන්නනවා deliver වෙන date එක පෙන්නනවා. prime හරහා deliver වෙන date එක ජනවාරි 5 කියලා පෙන්නනවා. අද අපි order එක place කරමු. මේ දවස් ටිකේ මේ Christmas season එක නිසා deliver පොඩ්ඩක් පරක් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි click කරගන්න ඕන මෙතන අනිවාර්යයෙන්ම add gift option එක. මෙතන දාලා ඔයාලට මෙතෙන්ට message එකක් දාගන්න පුළුවන්. දාගෙන save gift option කියන එක click කරන්න. මෙච්චරයි ඔයාලගේ Amazon order එක place කරද්දී හදාගන්න තියෙන්නේ. මෙතනින් place your order and pay කියන එක click කරාට පස්සේ ඔයාලගේ order එක place වෙනවා. මතක තියාගන්න එවලම ඔයාලගේ සල්ලි කැපෙන්නේ නැහැ. ඔයාලගේ කාඩ් එකෙන් කපා ගන්නෙ නැහැ. Amazon එකෙන් order එක ship කරාට පස්සේ තමයි ඔයාගේ කාඩ් එකෙන් අදාළ amount එක අඩු කරගන්නේ. ඒකත් මතක තියාගන්න. ඒක නිසා මේ සල්ලි කැපුන්නේ නැහැ, order එක place වුනේ නැද්ද එහෙම කියලා කලබල වෙන්න එපා. order එක place වෙනවා. order එක ship කරාට පස්සේ තමයි Amazon එකෙන් ඔයාලගේ සල්ලි කපා ගන්නෙ. ඒක නිසා ඒ ගැන වැඩි හිතන්න එපා. order එක හරියට place කරගන්න. මේ විදිහට order එක හරියට place කරගත්තට පස්සේ අපි Prime හරහා මේ order එක ship කරපු නිසා අපිට Prime එකෙන් ගොඩක් දුරට හම්බෙන්නේ TBA කියන tracking number එකක් තමයි. මේ TBA tracking number එක අපිට eBay එකට දෙන්න බෑ. මොකද ඒක eBay එකේ track වෙන්නේ නැහැ. එතකොට අපිට proof කරන්න විදියක් නැහැ අපි item එක deliver කරා කියන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් Enolex Fulfillment Service එකට join වෙන්න. එතන ඉඳලා දිගට ඔයාගේ orders වලට TBA tracking number එකක් හම්බ වෙන ඔයාගේ Amazon orders වලට eBay එකේ track කරන්න පුළුවන් විදිහේ UPS, USPS, Blue Care Express වගේ services වල tracking number ගන්න පුළුවන්. ඔයාගේ Amazon order එකටම අලුතෙන් shipping label එකක් create කරලා ඊට පස්සේ tracking number එක ඔයාගේ order එකට දීලා ඔයාට Amazon to eBay dropshipping කිසිම ප්‍රශ්නයක් නොවෙන්න හරි විදියට කරගෙන යන්න පහසුකම Enolex fulfillment හරහා තියෙනවා. ඒ ගැනත් මතක් කරනවා වෙන softwares වලට ලොකු ගණන් ගියනවා වගේ නෙමෙයි. ඔයාට බොහොම සාධාරණ මුදලකට පහසුවෙන්ම eBay account එකේ control එක සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ තියාගෙන ඔයාට පහසුවෙන්ම Amazon to eBay dropshipping කරගෙන යන්න ලංකාවේ තියෙන එකම solution එක Enolex fulfillment service එක. අන්තිමට මතක් කරනවා channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට වැදගත් වෙන Amazon to eBay dropshipping සම්බන්ධ වැදගත් වීඩියෝ මම channel එක හරහා අරගෙන එනවා. Enolex dropshipping help අපේ Facebook group එක ගැනත් මතක් කරනවා. group එකට join වෙලා නැති කෙනෙක් නම් join වෙන්න කියලා ආරාධනා කරනවා. Enolex Facebook page එක තියෙනවා. page එක like කරලා නැති කෙනෙක් නම් page එක like කරන්න කියලා මතක් කරනවා. enolexedu.com අපේ website එකක් තියෙනවා. site එකට ගිහිල්ලත් බලන්න. හැමෝටම selling වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම අපි අලුත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු. හැමෝටම ජය.